සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලා හැම කෙනෙක්වම වෙනද වගේම අදත් මගේ YouTube channel එකට. ඔන්න අද මම වීඩියෝෙන් කතා කරන්නේ මෙන්න මේ විදිහට මූව් වෙන තැනක් කොහොමද ලේසියෙන්ම ට්‍රැක් වෙන විදිහට බ්ලර් කරගන්න කියලා. ඒ වගේම තමයි ඕගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් මේ දැන්න පල්ලෙහා තියෙන subscribe button එක click කරලා මාව අනිවාර්යෙන්ම subscribe කරන්න. ඒ වගේම තමයි තව දෙයක් මතක් කරන්න ඕනේ. මම මේ කරන්නේ kdenlive අපේ video editing playlist එකේ තවත් එක වීඩියෝ එකක්. ඒ වගේම තමයි ඔයා මේක වීඩියෝ එක බලන්නේ පළවෙනි පාරට නම් ඔයාට පුළුවන් මම මේ උඩින් කාඩ් එකක් දාන්නම්. ඒ කාඩ් එක උඩ click කරලා මගේ kdenlive playlist එකේ පළවෙනි වීඩියෝ එකේ ඉඳන් දිගටම බලාගෙන එන්න. හරි. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට kdenlive අපේ වීඩියෝ එඩිට් එක ඕපන් කරගන්නවා. ඕපන් කරගත්තට පස්සේ මට මෙතනට ඉම්පෝට් කරගන්න ඕන වීඩියෝ ක්ලිප් එකක්. මම මෙතනට මම මේ විදිහේ වීඩියෝ ක්ලිප් එකක් මෙහෙම drag and drop කරලා ඉම්පෝට් කරගන්නවා. ඉම්පෝට් කරගත්තට පස්සේ මම මේ වීඩියෝ ක්ලිප් එක එහෙම්ම අපේ පල්ලෙහා ටයිම් ලයින් එකටත් මේ විදිහට drag and drop කරගන්නවා. drag and drop කරගත්තට පස්සේ මම මෙන්න මේ විදිහේ වීඩියෝ එකක් තමයි මෙතනට ඇඩ් කරගන්න තියෙන්නේ. මම මේක drag and drop කරගත්තට පස්සේ මම මේක ungroup කරගෙන මේක delete කරගන්නවා. මෙන්න මේ විදිහේ වීඩියෝ ක්ලිප් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මෙතනදී මෙන්න මේ ලේඩිගේ මෙන්න මේ මූණ තමයි කොහොමද ට්‍රැක් වෙන විදිහට බ්ලර් කරගන්න කියලා ඔයගලන්ට කියා දෙන්න හදන්නේ. මම මෙහෙම වීඩියෝ ක්ලිප් එක කොපි කරගන්නවා Ctrl C ඔබලා. ඊට පස්සේ මම මේක මෙන්න මේ විදිහට උඩ ලයින් එකට ගෙනල්ලා මම මේ Ctrl V ඔබලා මේක මේ විදිහට ෆේස් කරගන්නවා. එතකොට අපිට මේ විදිහට ක්ලිප් දෙකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ මට මෙන්න මෙතනට ඉෆෙක්ට් එකක් දාගන්න ඕනකම තියෙනවා. මම මේකෙන්ද ප්‍රොජෙක්ට් බින් එකෙන් ඉෆෙක්ට් වින්ඩෝ එකට චේන්ජ් වෙනවා. චේන්ජ් වෙලා ඕගොල්ලන්ට මෙතන සර්ච් එකක් දාගන්න පුළුවන් බ්ලර් කියලා. මම මේ විදිහට මෙතන බ්ලර් කියලා සර්ච් එකක් දාගන්නවා. බ්ලර් කියලා සර්ච් එකක් දාගත්තට පස්සේ මේ විදිහට බ්ලර් ඉෆෙක්ට් ගොඩාක් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. මම මෙතනදී අද යූස් කරන්නේ Gaussian blur කියන එක. ඕගොල්ලන්ට මෙතනින් වෙන බ්ලර් එකක් වුණත් මෙතනට යූස් කරලා try කරලා බලන්න පුළුවන්. ඕගොල්ලන්ගේ වැඩේ කොහොමද කරගන්නේ කියලා. ඕගොල්ලන්ට මෙතනදී වෙන බ්ලර් එකක් වුණත් try කරලා බලන්න පුළුවන්. ඊට පස්සේ මම Gaussian blur කියන ඉෆෙක්ට් එක මගේ වීඩියෝ ක්ලිප් වලින් දෙවෙනි වීඩියෝ ක්ලිප් එක උඩට ඒ කියන්නේ යටම තියෙන වීඩියෝ ක්ලිප් එකට මේ විදිහට drag and drop කරගන්නවා. drop කරගත්තට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙනවා Gaussian blur එකට අදාළ control ටික. මම මෙතනින් මෙන්න මේ විදිහට Gaussian blur එක පොඩ්ඩක් මේ විදිහට වැඩි කරගන්නවා. වැඩි කරගෙන මෙන්න මේ විදිහට තියාගන්නවා. මෙතනදී ඕගොල්ලෝ වැඩි කරාට මෙන්න මෙතන ඩිස්ප්ලේ එකේ ඒක ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් කමක් නැහැ. මොකද මෙන්න මේ වීඩියෝ ක්ලිප් එකක් මේක උඩින් තියෙන හින්දා. ඊට පස්සේ මම ඉෆෙක්ට් පැනල් එකේ ආයෙමත් සර්ච් කරගන්නවා රොටෝස්කෝපින් කියලා. රොටෝස්කෝපින් කියලා. මෙන්න මේ විදිහට. රොටෝස්කෝපින් කියලා. ඊට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ රොටෝස්කෝපින් වලට අදාළ පොඩි ඉෆෙක්ට් දෙයක් මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. මේ දෙකෙන් ඕනම එකක් දාලා ඕගොල්ලන්ට මම මේ කියා දෙන ස්ටෙප් ටික ෆලෝ කරොත් මේ විදිහේ චලනය වෙන ඕනම දෙයක් ඕගොල්ලන්ට මේ විදිහට ට්‍රැක් කරලා බ්ලර් කරගන්න පුළුවන්කම තියෙනවා. මෙතනදී මම මේ කරන්නේ ලේඩි කෙනෙක්ගේ ෆේස් එකක්. ලේඩි කෙනෙක්ගේ ෆේස් එකක් කාගේ හරි ෆේස් එකක් වෙන්න ඕනෙම නැහැ. වෙනයම් ඕනම දෙයක් ඕගොල්ලන්ට මෙතනදී බ්ලර් කර ගැනීමේ අවස්ථාව තියෙනවා. මම මෙතනදී මේ රොටෝස්කෝපින් මාස්ක් කියන එක අර විදිහටම drag and drop කරගන්නවා මගේ උඩම තියෙන ක්ලිප් එකට. ඒ කියන්නේ මගේ උඩම තියෙන පළවෙනි ක්ලිප් එක උඩට මම මේ විදිහට drag and drop කරගන්නවා. මේ විදිහට drag and drop කරගත්තට පස්සේ ඕගොල්ලන්ට මේ පැත්තෙන් ඒකට අදාළ control panel එක බලා ගන්න පුළුවන් වගේම ඊට පස්සේ ඕගොල්ලන්ගේ මේ program monitor එකේ මෙන්න මේ විදිහට කහපාට frame එකක් ඇඩ් වුණා බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ ඔයාලට මාක් කරගන්න පුළුවන් මේ girl ගේ මූණ. ඒ කියන්නේ මම මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට මාක් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට ටික් දදා mouse එකෙන් ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට ඒ අදාළ position එක මාක් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මාක් කරගත්තට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් mouse point එක ඕගොල්ලන්ගේ මේ ඕගොල්ලෝ මාක් කරගත්ත තැන මැද්දේ තියලා ඕගොල්ලන්ගේ mouse එකේ right click කරන්න. මේ විදිහට right click කරගත්තට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ඒ අදාළ position එක එහෙම blur වෙන්නේ නැතුව තිබිලා අනිත් ඔක්කොම blur වුණා. ඊට පස්සේ අපිට කරගන්න තියෙන control panel එකට ඇවිල්ලා ඒ අදාළ effect එකේ control panel එකට ඇවිල්ලා මෙන්න මෙතන තියෙනවා invert කියලා පොඩි ටික් එකක් දාගන්න තැනක්. මෙන්න මෙතනින් මේ විදිහට ටික් එකක් දාගන්නවා. ටික් එකක් දාගත්තට පස්සේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. එතනට අපි මේ මාක් කරගත්ත තැනට මෙන්න මේ විදිහට බ්ලර් එකක් ඇඩ් වුණා. ඊට පස්සේ ඕගොල්ලන්ට තව දුරටත් මෙන්න මේ විදිහට හදා ගන්න පුළුවන්කම තියෙනවා.
මෙන්න මේ විදිහට හදාගන්න පුළුවන්. ඊට පස්සේ මම ආපුමයි ගාෂන් බ්ලර් ඉෆෙක්ට් එකට ඇවිල්ලා මම මේ ඉෆෙක්ට් එක පොඩ්ඩක් මේ විදිහට අඩු කරගන්නවා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම ආයෙමත් මගේ උඩ ක්ලිප් එක උඩ ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මේක පොඩ්ඩ ඉස්සරහට ප්ලේ කර මේ බ්ලර් එකේ මූණ අවුට් යන තැන් ටික ආපහු බ්ලර් එකේ එතනට ගෙනලා ට්‍රැක් කරගන්න. මෙන්න මේ විදිහට. මම මෙතන මේ විදිහට ප්ලේ කරගන්නවා. ප්ලේ කරගත්තාම ඔයගලන්ට මෙන්න මේ විදිහට පොඩ්ඩක් මම මේක ආපහු මෙහාට ගේනවා. මෙන්න මේ තැනදී ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ තැනදී මේ මූණ මේ ටික බ්ලර් වෙන්නේ නැහැ. ඒ ටික අවුට් ගිහින් අර බ්ලර් එක තැන තියෙන්නේ. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මෙන්න මේ අපි හදාගත්ත මාස්ක් එක උඩින් අල්ලලා උඩින් මෙහෙම අල්ලලා මෙන්න මේ විදිහට පල්ලෙහාට ගේන්න. ඒ පල්ලෙහාට ගේනවත් එක්කම ඔයගලන්ට බලා ගන්න පුළුවන් එනවා ඒ අදාළ ඉෆෙක්ට් එකේ මෙන්න මේ අදාළ තැන මෙතන කී ෆ්‍රේම් එකක් ඇඩ් වුණා. මෙතනදී ඔයගලන්ට ඉස්සරහට අරන් යද්දි මෙතන කී ෆ්‍රේම් මෙතනදී එකින් එකට ඇඩ් කරන්න දෙයක් නැහැ. මේක ඔටෝම ඕගොල්ලෝ මෙන්න මේ මාස් එක පොසිෂන් කරනවත් එක්කම මෙතනට මේ කී ෆ්‍රේම් ඇඩ් වෙන එක සිද්ධ වෙනවා. මම මේක තවදුරටත් මේ විදිහට පොඩ්ඩ ඉස්සරහට මේ විදිහට හදා ගන්නවා. ඕගොල්ලන්ට මෙන්න මේක මෙන්න මේ විදිහට ටිකෙන් ටික මෙන්න මේ විදිහට හදා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මම මෙහෙම හදාගෙන යද්දි මෙන්න මෙතන පල්ලෙහායි මේ විදිහට කී ෆ්‍රේම් මම එකිනෙකට වෙනස් කරගත්ත තැන් ටිකේ කී ෆ්‍රේම් ගොඩාරියක් මෙතනට ඇඩ් වෙලා තියෙන විදිහ. ඒකින්ද තමයි මම කිව්වේ මෙතනට ඕගොල්ලන්ට මැනුවල් කී ෆ්‍රේම් ඇඩ් කරන්න දෙයක් නැහැ. මේක ඔටෝමැටික්ම මෙතනට අපි මේ පොසිෂන් කරගත්ති මාස්ක් එක පොසිෂන් කරගත්ති කී ෆ්‍රේම් ටික ඔටෝමැටික්ම මෙතනට ඇඩ් වෙනවා. මම මේක මේ විදිහට හදා ගන්නම්. මම මේක මෙතන ඉඳන් පොඩ්ඩක් මේ වීඩියෝ එක ස්පීඩ් කරගන්නවා. මේ වීඩියෝ එක මොකක්ද දිග වෙන හින්දා. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට ටික වෙලාවක් අරගෙන මම මේ විදිහට මගේ මාස්ක් එක මේ ට්‍රැක් වෙන්න ඕන තැන් ටික මැනුවල් හදාගත්තා. ඊට පස්සේ ඕගොල්ලන්ට තව දුරටත් මෙතන මොකක් හරි බ්ලර් එකේ අඩු වැඩි වීමක් වෙන්න තියෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් ආපහු බ්ලර් තියෙන ක්ලිප් එක උඩට ගිහින් මේක ආපහු මේ විදිහට ඇඩ්ජස්ට් කරගන්න. ඊට පස්සේ අපි මේක පොඩ්ඩක් ප්ලේ කරලා බලමු මේ විදිහට. මේ විදිහට මම ප්ලේ හෙඩ් එක මේ පැත්තට ගෙනලා මේක මේ විදිහට ප්ලේ කරගන්නවා. මෙන්න මේ විදිහට තමයි අපේ වීඩියෝ එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන මෙහෙම බලන් යද්දි ඕගලන්ට මේ වීඩියෝ එකේ බලා ගන්න පුළුවන් වෙනවා එක එක තැන්වල පොඩි අඩුපාඩු තැන් තියෙනවා. ඒ මොනවා හරි ඕගොල්ලන්ගේ වීඩියෝ එකේ අඩුපාඩු තැන් තිබ්බොත් ඕගලන්ට පුළුවන් මෙතනදී මේ ඔටෝ ඇඩ් වෙලා තියෙන කී ෆ්‍රේම් වලින් ඕන කරන කී ෆ්‍රේම් එක උඩට ගිහින් ඒ අදාළ පොසිෂන් එක ආපහු මේ විදිහට චේන්ජ් කරගන්න. එන්නේ මේ විදිහට තමයි වීඩියෝ එකකට ට්‍රැක් වෙන බ්ලර් ඉෆෙක්ට් එකක් ඇඩ් කරගන්නේ. ඕගොල්ලන්ට මේක ඕනම තැනකදී මේක යූස් කරන්න පුළුවන්. හිතන්න ඕගොල්ලන්ගේ මොකක් හරි පෝස්ටර් එකක් තියෙනවා. ඒ පෝස්ටර් එකේ එක තැනක් ඕගොල්ලන්ට බ්ලර් කරගන්න ඕනේ. ඒ බ්ලර් කරගන්න එක ඒ වීඩියෝ ක්ලිප් එක කොයිලෙත් මූව් වෙනවා. එතකොටත් ඕගොල්ලන්ට මෙන්න මේක මේ විදිහටම යූස් කරලා ඒ අදාළ තැනත් මේ විදිහටම හදාගන්න පුළුවන් බ්ලර් වෙන විදිහට. මම හිතනවා ඕගොල්ලන්ට මම මේ කියා දුන්න ස්ටෙප් ටික හරියට තේරෙන්නද කියලා. ඒකින්ද ඕගොල්ලෝ මං කියා දුන්න ස්ටෙප් ටික හරියට ෆලෝ කරලා ට්‍රැක් වෙන බ්ලර් ඉෆෙක්ට් එක ඕගොල්ලන්ගේ වීඩියෝ වලට ඇඩ් කරලා වීඩියෝ එක හදාගන්න. ඒ වගේම තමයි ඕගොල්ලෝ තාමත් මගේ kdenlive වීඩියෝ එඩිට් එකේ ප්ලේලිස්ට් එක බැලුවේ නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ උඩින් යන කාඩ් එක ක්ලික් කරලා මගේ පළවෙනි වීඩියෝ එකේ ඉඳන් මගේ ප්ලේලිස්ට් එකම බලන්න. ඒ වගේම තමයි මතක් කරන්න ඕන තාමත් ඕගොල්ලෝ මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මේ දැන්න පල්ලෙහා තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙම සබ්ස්ක්‍රයිබ් කරොත් මෙන්න මේ විදිහේ මම දාන වීඩියෝ එඩිටිං වෙබ්සයිට් රිව්යු වගේ ටියුටෝරියල් වීඩියෝස් ඕගොල්ලන්ට මග හරින්න නැතුව බලන්න පුළුවන්. මාව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරොත්. එහෙනම් අදට ගිහින් එන්නම් තවත් දවසක මේ වගේම වටිනා කියන වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලා හැම කෙනෙක්ටම ජය වේවා.